lead the web news. මෙරට පාර්ලිමේන්තුවේ ද්විත්වපුරවැසිභාවය සහිත මන්ත්‍රීවරුන් දස දෙනෙකුට වඩා සිටින අතර ඔවුන් සියලු දෙනාගේ මන්ත්‍රි දුරද අහෝසි කළ යුතු බව පූජෝමල්පේ සෝභිත හිමි පවසති. පාර්ලිමේන්තුව තුළ මන්ත්‍රීවරියක ලෙස කටයුතු කිරීමට ඉටපු රාජ්‍ය අමාත්‍ය ඩයනා ගමගේ සුදුසු නොවන බවට ඉකුත් දින ලබා දුන් ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුව සමග උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළ අතර මෙසේ ද්විත්වපුරවැසිභාවය සහිත පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් කවුරුන්ද යන්න හෙළිදරව් කිරීමට ඔවුන් නියෝජනය කරන දේශපාලන පක්ෂවල නායකයන් කටයුතු කළ යුතු බවද උන්වහන්සේ පවසති. මෙම තැනැත්තන් ස්වේච්ඡාවෙන් ඉල්ලා නොනහොත් නීතිමය ක්‍රියාමාර්ග ගැනීමට සිදුවනු ඇති බවටද උන්වහන්සේ අනතුරුව අගවති. බොහෝ දුරට යටිතල පහසුකම් ව්‍යාපෘති සඳහා වූ ණය හේතුවෙන් දකුණු ආසියාතික රටවල් අතර ශ්‍රී ලංකාවද චීනයට ගෙවිය යුතු ණයෙහි සැලකිය යුතු ඉහළයාමක් දක්නට ඇති බව ලෝක බැංකුවේ ජාත්‍යන්තර ණය සංඛ්‍යා ලේඛන පෙන්වා දෙන බව වාර්තා වේ. අඩු සහ මධ්‍යම ආදායම් ලබන රටවල් විසින් චීනයට ගෙවිය යුතු ණය 2022 අවසානයේ වන විට ඩොලර් බිලියන 180කට ළඟා වී ඇති අතර ප්‍රතිසංස්කරණය හා සංවර්ධනය සඳහා වූ ජාත්‍යන්තර බැංකුවට ඔවුන් විසින් ගෙවිය යුතු ණය ප්‍රමාණයද අභිභවාමය ඉහළ ගොස් ඇති බවයි වාර්තා වන්නේ. චීනය විසින් අසල්වැසි රටවලට ණය ලබා දීම කෙරෙහි මෑත කාලීනව වැඩි අවධානයක් යොමු කර ඇති නමුත් ඇතැම් ණය ලබා ගන්නා රාජ්‍යයන් විසින් ආර්ථික අභියෝග සහ ණය පැහැරැරීම හේතුවෙන් එහි සමස්ත ණය දීම අඩු වී ඇති බවද වාර්තා වේ. ශ්‍රී ලංකාවේ පොලී ගෙවීම් තම ආදායමෙන් 54%ක් වන අතර මෙමගින් ණය පීඩන ඉස්මතු කරන බවයි විශ්ලේෂකයන් පෙන්වා දෙන්නේ. වංචනික ලෙස ඉහළ බස් ගාස්තු අය කරන බස් රථ වැටලීම ඉලක්ක කරමින් ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලය විසින් නිලධාරීන් යොදවන බවට වාර්තා වේ. මෙම නිලධාරීන් හට ආරක්ෂක අංශවලද සහාය හිමිවන අතර අසාධාරණ ලෙස බස් ගාස්තු අය කිරීම සහ එසේ අය කරන්නන් වැටලීම සඳහා මෙසේ මෙහෙයුම් දියත් කරන බවයි වාර්තා වන්නේ. පොදු ප්‍රවාහන සේවය තුළ නිවැරදි බස් ගාස්තු සඳහන් කිරීම වැදගත් බවයි ශ්‍රී ලංකා ගමනාගමන මණ්ඩලයේ සභාපති ලලිත අල්විස් පවසා සිටියේ. රුසියානු යුක්රේන යුද කලාපය තුළ ජීවිතක්ෂයට පත් වූ ශ්‍රී ලංකාවේ විශ්‍රාමික හමුදා නිලධාරීන් සංඛ්‍යාව 14 අභිවාගොස් ඇති බවට වාර්තා පළ වේ. රුසියානු යුක්රේන යුද්ධය සඳහා මෙරට හමුදා නිලධාරීන් අනීතික අන්දමින් යැවීමේ ජාවාරම් සම්බන්ධයෙන් පැමිණිලි 134ක් ලැබී ඇති අතර මේ සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තු විමර්ශනය කරන අතර මේ සම්බන්ධ පැමිණිලි යොමු කිරීම සඳහා 01124416146 ලෙස දුරකථන අංකයක් ක්‍රියාත්මක වන බවද සඳහන්. මෙම ජාවාරමට සම්බන්ධ බවට සැකපිට අත්අඩංගුවටගත් පුද්ගලයෙකු මැයි 16 වන දින දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට අධිකරණයේ නියෝග කර ඇති අතර විශ්‍රාමික මේජර් ජනරල්වරයෙකු සහ සාජන් මේජර්වරයෙකු ඇතුළු පුද්ගලයන් 7 දෙනෙකු සැකපිට අත්අඩංගුවට ගෙන ඇති බවද වාර්තා වේ. LNW Daily News at 8 විශේෂාංගයේ ඔස්සේ අද දින පුවත් සාරාංශය නැරඹීම සඳහා රාත්‍රී 8ට අපගේ YouTube නාලිකාව වෙත පැමිණෙන්න.